ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ඉඹුල් කිරිබත් හදාගන්නේ කොහොමද කියලා. මේ උත්සව කාලෙට ගෙදරට එන අමුත්තන්ට උදෑසන ආහාර වේලට වගේම හවස තේ වේලාවටත් මේ ඉඹුල් කිරිබත් හදලා සංග්‍රහ කරන්න පුළුවන්. ඔයාලගේ තේ මේසයට ඉඹුල් කිරිබත් ටිකක් හදලා තිබ්බහම රස වගේම ලස්සනකුත් එනවා. ඒ වගේම නිතරම කන්න නොලැබෙන දෙයක් නිසා හැමෝම හරිම ආසාවෙන් රස විඳී. මේ ඉඹුල් කිරිබත් හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පොල් කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප 3 කාලයි වතුර කෝප්ප භාගයකුයි අරගෙන තියෙනවා. වැනිලා තේ හැඳි භාගයයි ලුණු කුඩු තේ හැඳි කාලකුයි ඕන වෙනවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා සීනි මේස හැඳි දෙකක් දාගන්නවා. දැන් අපි මේ සීනි ටික කැරමල් කරගන්න ඕන. පැණි පොල් වලට සීනි කැරමල් කරගන්නකොට ගොඩාක් කළු කරගන්න එපා. එතකොට පැණි පොල් එක තිත්ත රසක් එනවා. දැන් මම මේකට වතුර කෝප්ප භාගයක් එකතු කරගන්නවා. කැරමල් එක මේ විදිහට කැටි ගැහුණට වතුර ටික රත් වෙනකොට කැටි ගැහුණු සීනි ටික දිය වෙනවා. දැන් මම ඊටු සීනි ටිකක් දාගන්නවා. මේ සීනි ටික දිය වෙනකන් අපි හොඳට හැඳි ගා ගන්න ඕන. ඊළඟට ලුණු කුඩු දාගමු. දැන් සීනි ටික හොඳට දිය වෙලා තියෙන්නේ. මේ වෙලාවේ අපි පොල් එකතු කරගමු. දැන් පොල් ටික පැණි එකේ හොඳට කලවම් කරගන්න. දැන් වෙනිලා තේ හැඳි භාගයත් එකතු කරගන්නවා. ඔයාලට මේ වෙනුවට කරදමංගු එකතු කරගන්නත් පුළුවන්. ඔන්න අපි පැණි පොල් එක හදාගෙන ඉවරයි. ඊළඟට කිරිබත් එක හදාගන්න හාල් කෝප්ප එකමාරක් හොඳට හොදගෙන අරගෙන තියෙනවා. මිටි කිරි කෝප්ප එකයි ඔයාලා හොඳ උකු මිටි කිරි ගන්න. ලුණු තේ හැඳි දෙකක් අරගෙන තියෙනවා. දැන් අපි හාල් වලට වතුර දාගමු. මේ බලන්න. මෙන්න මේ වගේ මැද ඇඟිලි පුරුක් දෙකට වතුර තියාගන්න. නැත්තම් අපිට බත බෙරි කරගන්න බැරුව යනවා. දැන් මේකට ලුණු තේ හැඳි එකක් දාගෙන ලිපේ තියාගමු. මේ විදිහට බතේ වතුර හිඳීගෙන එනකොට හොඳට කූරු ගාලා ලිපේ ගින්දර හොඳටම අඩු කරලා මද ගින්නේ වහලා තියන්න. මේ බලන්න. දැන් බත හොඳට ඉදිලා තියෙන්නේ. ඊළඟට පොල් කිරි වලට ඉතුරු ලුණු කුඩු තේ හැඳක් දාගෙන කලවම් කරගන්නවා. ලුණු නම් අනිවාර්යෙන් ඔයාලගේ රස අනුව දාගන්න. මොකද සමහරු ලුණු කන්නේ අඩුවෙන්. සමහරු ටිකක් වැඩිපුර ලුණු රසට කැමති. ඒ නිසා ඔයාලා ලුණු ඔයාලගේ රස අනුව දාගන්න. ඊළඟට අපි බත් එකට කිරි දාගමු. දැන් හොඳට බතට කිරි එකතු වෙන්න කලවම් කරගන්න ඕන. මේ වෙලාවේ ඔයාලා කිරි බතට ලුණු ඇතිද කියලා බලලා මදි නම් දාගන්න. මේ විදිහට සැරින් සැරේට අපි බත කලවම් කරගන්න ඕන. නැත්තම් අඩිය අල්ලනවා.
ඔයාලා මේ වගේ රාස්පානක කිරිබත හැදුවත්, රයිස් කුකර් එකේ හැදුවත්, non stick භාජනයක හැදුවත් සැරින් සැරේට කලවම් කරගන්න. නැත්තම් අනිවාර්යයෙන්ම අඩිය අල්ලනවා. ඔන්න දැන් කිරිබත හරි. ඊළඟට ඉඹුල් කිරිබත් හදන්න මෙන්න මේ වගේ පොලිතින් කොලයක් අරගත්තා. ඒක උඩට කිරිබත් හැන්දක් දාගන්නවා. දැන් පොඩ්ඩක් තුනී කරගන්නවා. ඊළඟට හදාගත්ත පොල්පැණි මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට මැදට තියනවා. දැන් පොලිතින් එක දෙපැත්තෙන් අල්ලලා පොල්පැණි මැදට වෙන විදිහට කිරිබතින් කවර් කරගන්න. ඊළඟට පොලිතින් එකේ කෙරවලවල් දෙකෙන් අල්ලලා මේ විදිහට අඹරගන්න. ඊළඟට මේ විදිහට පොඩ්ඩක් දෙපැත්තෙන් ඇදලා වගේ ඉඹුල් කිරිබතේ හැඩය හදාගන්න. අපි පොලිතින් එක ගලවලා බලමුකෝ කොහොමද කියලා. මේ බලන්න. මෙන්න මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ අද මම හදාගත්ත ඉඹුල් කිරිබත් ටික. බලන්නකෝ ඇතුලේ හොඳට පොල්පැණි පිරීලා තියෙනවා. හදගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ ඉඹුල් කිරිබත් 6ක් හදාගත්තා. ඉඹුල් කිරිබත් ටිකක් මේ විදිහට හදාගත්තාම උදේ කෑමට වගේම හවස තේ වේලාවටත් රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.